කොහෙද ඉතින් එළිය බඩු ගන්නෑ කියලායි මේ කොළඹෝ ෂොපින් ෆෙස්ටිවල් එකේ ආ ටොයිස් ෆෝයෝ කියලා ෂොප් එකක් දාලා තියෙනවා අහා ඒ ෂොප් එක දාලා තියෙන ආරච්චියට තමයි ආවේ මේක විතරක් නෙවෙයි තව එකක් තියෙනවලු ඒකටත් යනවා මේ මට වැඩිදුර කතා කරන්න වෙලාවක් නැහැ මේ මට යන්න තියෙනවා බොයි බොයි තව තෙල්ලම් බඩු ගන්න ඕන මම යනවා හරි හරි අත්තරට බඩු ගන්නත් මං ආවේ කොළඹෝ ෂොපින් ෆෙස්ටිවල් එකට ලාබෙට තියනවා බඩු ටිකක් අරගන්න කොහෙද ඉතින් එළියෙන් ඔහම ගන්න පුළුවන් නෑ අපි වරද්දන්න නැතුව මේ පාරයි ලබන සැරේ දෙපාරෙම මේ පැත්තට එන්න ඕන එහෙනම් කොළඹෝ ෂොපින් ෆෙස්ටිවල් ලාබෙට බඩු ගන්න තියන ඉස්තරම්ම තැන කොළඹෝ ෂොපින් ෆෙස්ටිවල්